Hey guys, welcome back to another video. Guys, මේ ටික අපි මොනවද බලන්න යනවා නම් phone lock ගැන තමයි බලන්න යන්නේ. Normally අපේ phone එක lock කරා නම් මේ විදිහට swipe up කරලා fingerprint phone lock එක කැඩුවම මේ විදිහට එන්නේ. ඒකටත් වැඩිය safe කරා ගන්න. මේක lock එක කැඩුවටත් පස්සේ different විදිහට lock එකක් කරන්න තමයි මම මේ වීඩියෝ එක අදලා තියෙන්නේ. ගිය වීඩියෝ එකට ඇවිල්ලා 2400 views වගේ ගිහින් තිබ්බා 1k likes ඇවිල්ලා තිබ්බා. ඒ නිසා thank you JTF ලට මම කියනවා thank you ඔයගොල්ලෝ මට උගක් support දුන්නට. දැන් එන්න අපි වීඩියෝ තුලට යමු. වීඩියෝ තුලට යන්න කලින් පොඩි request එකක් පල්ලේ තියෙන like button එක ඒක click කරා ගන්න. අපි අනිත් වීඩියෝ එක බලමු. ඒකටත් 1k like එකක් එනවද කියලා. එම අපි වීඩියෝ එකකට බලමු 3k views වගේ එනවද කියලා. ඕකේ එම comment section එකේ ගිහලා nice or super ද නැත්නම් ඔයගලන්ට අනිත් මොනවාද ඕනේ content ඒව ටික ඔක්කොම ඔයගලන් දාගන්න. comment section එකේ comment එකක් දාගන්න. ඒකට ඇවිල්ලා පුංචි application එකක් ඕනේ. ඒක තමයි අපි download කරා ගන්න ඕනේ. ඒක ඇවිල්ලා Play Store එකේම available. ඒත් මම මේ වීඩියෝ අන්තිම එක තමයි කියලා තියෙන්නේ කොහොමද download කරන්නේ. guys guest එක කියලා එකක් තියෙනවා නේද? ඒ option එක click කරා ගන්න. click කරලා add guest එක කියලා තියෙනවානේ. ඒක click කරා ගන්න. ඊට පස්සේ මෙතන තියෙන create new guest කියලා. දැන් මේකේ මොනවාද content නැත්නම් passcode මොකුත් නෙමෙයි පොඩ්ඩක් ඔයගොල්ලන් draw කරා ගන්න ඕනේ. දැන් මම මෙතන ඇවිල්ලා දාගන්නම් s කියලා මේ විදියට. නිකන් 5 වගේ තමයි තියෙන්නේ. ආයෙත් මේ විදියට කරා ගන්න. ඒක successful pin කියලා තියෙනවා. නිකන් හරි ඒක අමතක වුණා නම් pin ගන්න. මම pin දාගන්නම් 2008 display over other apps කියලා තියෙනවා grant කියන option එක දෙන්න. grant කියන option එක දුන්නාම allow permission කියලා තියෙනවානේ. just once ඔයගොල්ලන් allow විතරක් තමයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ back වෙන්න. ඒක back වුණාම ආයෙත් allow notification access කියලා තියෙනවා. ඒකටත් grant option එක click කරලා මෙතන තියෙනවානේ guest lock screen කියලා. ඒක allow කරා ගන්න. ඊට පස්සේ guest lock screen කියලා තියෙනවා. ඊට පස්සේ ඒකටත් get started ගිහලා මේ විදිහට එනවා. දැන් බලමු මේ කොහොමද වැඩ කරන්නේ කියලා. දැන් මම lock කරා ගන්නම්. දැන් මම fingerprint තියලා unlock කරා ගත්තා. unlock කරා ගත්තට පස්සේ ආයෙත් මේක ඇවිල්ලා lock එකේ තමයි තියෙන්නේ. උඟ කට්ටිය මේම කරලා බලලා එතකොට pin code මේම කරලා බලලා නිකන් sketch තමයි වෙන්නේ. කොහොමද unlock කරන්න කියලා පේන්නේ නැහැ. එතකොට ඔයගලන්ට ඇවිල්ලා ඔයගලන්ගේ data privacy එක අනිත් කට්ටිය ඔරකම් කරන්නේ නැතුවත් ඔයගලන්ට මේකේ සේව් කරලා තියාගන්න පුළුවන්. දැන් අපිට විතරක් තමයි දන්නේ. මේම කරොත් විතරක් තමයි ලොක් එක ගැටෙන්නේ කියලා. ඕකේද guys? මේක සුපිරිම ට්‍රික් එක. මේක කොහොමද download කරනවා නම් Play Store එකේ ගිහලා guest lock screen කියලා තියෙනවා. description එකේ app link එක දීලා තියෙනවා. ඒක බලලා download කරා ගන්න full එකම enjoy කරා ගන්න. Okay guys, ඔයගොල්ලන්ම බලාගත්තනේ සුපිරිම ට්‍රික් එකක් කියලා. ඒ නිසා මේ වීඩියෝ like කරන්න, share කරන්න, comment කරන්න අමතක වෙන්නේ නැතුව Javith Tech channel එක subscribe කරලා අපිට bell icon එක click කරලා all කරා ගන්න. කරා ගන්න නෙමෙයි ඔයගොල්ලන් කරා ගන්න. ඒක comment section එකේ මොනාරි comment එකක් දාන්න nice super නැත්නම් මේ content හරි නෑ මේ මොනාරි එක comment එකක් දාන්න. ඒක බලලා මට තව inspiration එකක් තියෙනවා. ඒම ඔයගොල්ලන් ගාලා like එකක් දැම්මොත් තමයි මට තව inspiration එකක් තියෙන අනිත් වීඩියෝ එකක් දාන්න. views දැන් තමයි හොඳටම increase වෙලා යන්නේ. මම පෙන්නන්නම් YT studio එකේ. දැන් මගේ channel එකටම 7.6k views ඇවිල්ලා තියෙනවා. 212 watch time hours ඔයගොල්ලන්ට මේක තේරෙන්නේ නැහැ මම clear එකකට දාන්නම් watch time hours මම කාලා දාපු වීඩියෝ වලට 1k views ආව likes නැහැ technology video වල උඟක් එනවා thank you guys ඒ විදිහට මට support දෙන්න අපි අනිත් වීඩියෝ එකක් බලමු bye bye okay guys comment down when you done